රුපියල් 1,38,000 බජට් රේන්ජ් එකට ඔයාලට ගෙනාව අප්ග්‍රේඩ් කරන්න පුළුවන් ගේමින් බිල්ඩ් එකක්. Computers, Sri Lanka's #1 computer solutions. ඉතින් හැමෝටම කොහොමද වෙල්කම් කියලා පිළිගන්න ඕනේ යාළුවනේ හැමෝම MD Computers. ඉතින් අදත් ඔන්න තවත් බිල්ඩ් එකක් අරගෙන තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් බෑග්ග්‍රවුන්ඩ් එක දැක්කම ඔයාලට පේනවා mdcomputers.lk. ඉතින් අපේ වෙබ් එකට ගිහිල්ලා දැනගන්න පුළුවන් ඔයාලට අමතර තොරතුරු මේ හැමදේම. ඉතින් හෝමගම ප්‍රධාන බස් නැවතුම්පොළ ඉස්සරහා තමයි MD එක තියෙන්නේ. ඉතින් Google කරලා බොහොම පහසුවෙන් හොයාගන්න පුළුවන්. ඉතින් මේ ඔයාලට අප්ග්‍රේඩ් කරන්න පුළුවන් විදිහට තමයි ගන්නෙ. ගොඩක් බ්‍රෑන්ඩ් නිව් බිල්ඩ්ස් වැඩි කරන්නේ නැත්තේ ඒකයි යාළුවනේ. ඉතින් බ්‍රෑන්ඩ් නිව් බිල්ඩ් සාමාන්‍යයෙන් වෙනදා යනවා නම් මාසෙකට 100ක් 50ක් අතර ගාණක්. දැන් ඒක ගොඩක් ඇත්තටම කොහොත් අඩු වෙලා තියෙන්නේ. ඒ නිසා යූස් තමයි ගොඩක් කට්ටිය ලංකාවේ හදන්නේ. ඉතින් මේක ඔයාලට අප්ග්‍රේඩ් කරන්න පුළුවන් විදිහට තමයි හදලා තියෙන්නේ. මේකේ සම්පූර්ණ කොස්ට් එක රුපියල් 1,42,000ක් වගේ වෙනකොට රුපියල් 5,000ක ඩිස්කවුන්ට් එකක් මේකට හම්බ වෙනවා. එතකොට තමයි 1,38කට වගේ මේක 37කට වගේ මේක බැලන්ස් වෙන්නේ. ඉතින් මේක යාළුවනේ i5 8 gen වලින් හදලා තියෙන මම අමුතුවෙන් කියන්න ඕනේ නැහැ. දැනට තියෙන හොඳම ප්‍රොසෙසර් එකක් අප්ග්‍රේඩ් කරන්න පුළුවන් ගොඩාක් ඔප්ෂන් තියෙනවා. ඉතින් i7 8 gen තනින් එහාට ගියාම i5 9 gen ඔය වගේ i7 i9 9 gen ගොඩාක් ඔප්ෂන්ස් තියෙනවා. ඉතින් අපි ඒවත් ඔයාට දාන්න පුළුවන් විදිහට තමයි මේක හදලා තියෙන්නේ. මේ කූලර් ගෙදර යාළුවනේ මෙන්න මේ Golden Field brand එකේ S06 කූලර් එක තමයි මේකට යූස් කරලා තියෙන හොඳම කූලර් එකක්. ඉතින් මම 아무තෙන් මේකේ performance ගැන කියන්න ඕනේ නැහැ, කූලින් ගැන කියන්න ඕනේ නැහැ. ඉතින් motherboard එකේ අපි යූස් කරලා තියෙන්නේ H310 motherboard එක. ඉතින් ඔයාට අවශ්‍ය නම් 360 365 ඕවට යන්න පුළුවන්. ඉතින් 370C එකටත් යන්න පුළුවන්. ඉතින් මෙතනදී බේසික් මදර්බෝඩ් එක හැබැයි NVMe සපෝට් කරන බේසික් මදර්බෝඩ් එක. මේකේ M.2 සපෝට් කරන එකකුත් තියෙනවා. තා පොඩි ගාණක් මිල අඩුයි ඒක. ඉතින් ඔන්න මේකයි මෙතනදී යූස් කරනවා. ඉතින් DDR4 8GB 266 RAM දෙකක් යූස් කරනවා 16GB වෙන්න. ඉතින් මේ බිල්ඩ් එකට graphic card එක යූස් කරනවා GTX 1660. ඉතින් මේක යූස් කරන්න හේතුව ඉතින් යාළුවනේ මේකෙත් අප්ඩේට් ඉෂුව එකක් නැහැ. ඉස්සරහට ඔයාලට බයින්න දෙයක් නැහැ. ඒ වගේම ඔයාලට ඕන 1660 Super 1660 Ti යූස් ගන්නත් පුළුවන්. ඉතින් එතකොට මේ ඩිස්කවුන්ට් එකේම හම්බ වෙනවා. අප්ග්‍රේඩ් කළා කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයාලට අවශ්‍ය නම් මේකට RTX 2060ක් 2070ක් වුණත් අවුලක් නැහැ. ඉතින් RX කාඩ් එක ගත්තොත් 6600 6600 XT අවුලක් නැහැ. ඉතින් ඔප්ෂන්ස් ගොඩක් තියෙනවා. ඉතින් සප්ලයි එක මෙන්න මේ PowerX brand එකේ Rex 3 600 watt gaming supply එකක් තමයි යූස් කරන්නේ. ඉතින් යූස් බිල්ඩ් එකත් යාළුවනේ තව ඔයාලට කල් තියාගන්න මේක ටිකක් කල් පැවැත්ම ගැන හිතනවා නම් 600 watt මොනෙත් නැහැ. 550ක් වගේ පුළුවන් නම් බ්‍රෑන්ඩ් නිව් එකකින් ගන්න thermal take වගේ එකක් බ්‍රෑන්ඩ් එකක් පුරාණ දෙයක් එක බජට් ෆ්‍රෙන්ඩ්ලි ඒ වගේ එකකින් ගන්න. ඒතර තා පොඩ්ඩක් මේකේ කල් පැවැත්ම ටිකක් වැඩි වේවි. ඒ වගේම UPS එකක් නම් ගන්න. රත්තරන් වලින් හදුවත් UPS එක නැත්නම් සොරිම තමයි ලංකාවේ. ඉතින් ඒක තමයි කියන්න ඕනේ. ඉතින් ඊළඟට NVMe එකක් යූස් කරනවා 256GB. ඉතින් ඔයාට මේකේ NVMe option එක M.2 options එකයි තියෙන්නේ. ඒ නිසා පුළුවන් නම් 512GB එකට යන්න බජට් කරන් තමයි යෝග යූස් කරන්නේ. ඉතින් SATA option හතරක් තියෙනවා. පුළුවන් තරම් SATA SSDs යූස් කරන්න. කේසින් එකේදී යාළුවනේ අපි යූස් කරන්නේ GameDS Aura GC5 එක. ඉතින් මේකේ
ෆෑන්ස් 4ක් ඉන්ක්ලූඩ් වෙනවා. ඉතින් මේක තමයි මෙතනදී අපි යූස් කරන්නේ. ඉතින් මෙහෙන් අපි ගේම් ප්ලේ එකක් එහෙම අරගෙන බලමු. ඉතින් ගොඩක් ගේම් ප්ලේ ටෙස්ට් වලදී යාළුවනේ අර මම හැම වීඩියෝ එකම වගේ ඔයාලට කියලා දෙනවා මේ පෝටබල් SSD එකක්කුත් නෙමෙයි මේ ඉස්සර යූස් කරා පෝටබල් SSD එකක්. පෝටබල් හાર્ඩ් නෙමෙයි SSD එකක්. හරිම සතුටුයි කියන්නේ අර හයිපර්වයිසර් මකුලක් දාගෙන මේ ගේම් ගහන්න කියලා යාළුවනේ හાર્ඩ් එකට හිතන් කෙලවුඩා වෛරස් ආවා Windows ඩිස්කුයි පෝටබලුයි ඔක්කොටම ගැලවෙලා ගේම් අයින් කරන්න ඕන. ඉතින් හයිපර්වයිසර් ගැන ඉතින් දෙපාරක් අමුතුවෙන් කියන්න ඕනේ නැහැ. පාවිච්චි කරනවා නම් හරි පරිස්සමෙන්. ඉතින් ඒ නිසා දැන් මේ normal hard එකකට මේ enclosure එකක් ගහලා use කරන්නේ. ඒකෙන් game play ගන්නකොට පොඩි අවුල් දෙන යාළුවනේ FPS සමහරවිට drop වෙනවා. loading අවුල් වෙනවා, cinematic අවුල් වෙනවා. ඉතින් ඒ නිසා අපි පෙන්නන ස්පෙක්ස් වලට වඩා FPS වලට වඩා ඔයාගේ අනිවාර්යයෙන්ම FPS 5ක් 10ක් අතර වැඩි කියන එකත් මතක තියාගන්න. ඔයාගේ drop වීමකට ලක් වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් chat GPT දැන් තාක්ෂණෙ දිනුනුයි මේවා ගැන හොයන්න. ඉතින් අපි යමු බිල්ඩ් එකට. ඉතින් AMD computer සබෙන් PC build එකක් කරන ඔයාලට ඔයාලගේ PC එක build වෙනකම් මේ වගේ game play කරන්න පුළුවන්. shooting game වගේම මේ වගේ driving game play කරන්නත් අපි ඔයාලට gaming area එකක් ready කරලා තියෙනවා. ඉතින් ඔයාලා games play කරන අකමැති නම් ඔයාලට පුළුවන් අපි ඔයාලා වෙනුවෙන්ම වෙන් කරලා තියෙන මේ movies බලන තැනට ඇවිල්ලා ඔයාලා PC එක build වෙනකම් ඔයාලා කැමති movie එකක් බලන්න. Who in their right mind? That hurt you more than it hurt me. Do us a favour and keep it quiet, Dalton. If they don't shoot me, I won't shoot them. How's that?
They've got loads of dead set gear down. Who are these men in black anyway? Nothing identifying. I suspect that's by design. Oh, fuck me. The entire place is rigged to blow. Jesus, those canisters. Bagley, is that... RDX nitrogen. Enough to level Parliament. Can you locate a detonator, Bagley? Not exactly, but there's a device streaming a fuckload of encrypted data from the floor above you. Yeah, that fits the bill. On my way. No sensors in. They've staged DedSec propaganda all around the bombs. These pricks are going to blow up Parliament and hang it on us. Not if you get to that detonator first. In the House of Commons. Whoever these men in black are, they've got brass bollocks to set up in the centre of government. Bagley, update. Let's just say I'm both impressed and annoyed by how sophisticated this anti-tamper security is. Still working. Bagley, tell me you're close. I'm through security, now wading through terabytes of decoy code looking for the detonation sequence.